හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ. අද ඉංග්‍රීසි YouTube නාලිකාවේ පාඩම් අංක 15 lesson number 15. මම අද ඔයාලට ඉදිරිපත් කරන්න යන්නේ වාක්‍යයක් නිර්මාණය කරන්නේ කොහොමද කියන අපේ පාඩම් මාලාවේ තුන්වෙනි කොටස. වාක්‍ය නිර්මාණය. වාක්‍ය කියන්නේ sentences වල තුන්වෙනි කොටස තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉංග්‍රීසි හරියටම ඉගෙන ගන්න, සරලව ඉගෙන ගන්න මගේ YouTube channel එක subscribe කරන්න. ඉංග්‍රීසි සර්. අපි එහෙමනම් අද පාඩම බලමු. අපි කතා කරා වගේ ඉස්සල වීඩියෝ එකේ noun නාම පදයකට අපි ආටිකල් එකක් දාලා boy කියන නාම පදයට කියන ආටිකල් එක දාලා a boy කියන වාක්‍යයක යෙදෙන ආකාරයට අපි මේ නාම පදේ සකස් කරගත්තා. ඒ වගේම මේකට අපි with කියන නිපාතය එකතු කරා. ඊළඟට මේකට කොහොමද අපි adjective නාම විශේෂණයක් එකතු වෙන්නේ කොහොමද කියලා බැලුවා. හොඳයි. ඊළඟට අපි කතා කරා කොහොමද මේකත් එක්ක ක්‍රියාපදයක් සම්බන්ධ වෙන්නේ. එතකොට බෝයි කිව්වම පිරිමි ළමයෙක්, with a boy කිව්වම පිරිමි ළමයෙක් සමග කියන නිපාතය එකතු වෙනවා. අපි දැන් මේ බෝයි කියන කෙනා විශේෂයෙන් හඳුනන නාම විශේෂණයක් ඉදිරිපත් කළ බෝයි විස්තර කරනවා නම් එතකොට හොඳ පිරිමි ළමයෙක් සමග කියලා කොහොමද අපි කියන්නේ? with a good boy. ඔන්න ඔය විදිහට අපිට දැන් ඔන්න noun clause එක මේකට අපි කියනවා වාක්‍ය අංශ. නාමපද කොටසක්. නාමපදයක් නෙමෙයි දැන් පද කිහිපයක් එකතු වෙච්ච මේවට අපි කියන්නේ clause කියලා. clause එකක් අපි හදාගෙන තියෙනවා. මේ clause එකට අපි අද පාඩමේදී බලමු කොහොමද අපි ක්‍රියාපද එකතු කරගන්නේ කියලා. එතකොට go with a good boy. අපි තේරුම බලාගෙන යමු. boy පිරිමි ළමයා, good boy හොඳ පිරිමි ළමයා, a good boy හොඳ පිරිමි ළමයෙක්, with a good boy හොඳ පිරිමි ළමයෙක් සමග ඊළඟට ආවට මේකට verb කියන ක්‍රියාපදය එකතු කරනවා. verb කියන්නේ යන go කියන්නේ යනවා. එතකොට go with a good boy හොඳ පිරිමි ළමයෙක් සමග යනවා. එතකොට go කියන ක්‍රියාපදේ දාපුවම කොහොමද කියලා අපි බලමු. ඒ වගේම අපි තවදුරටත් බලමු dance කියන ක්‍රියාපදේ දාලා. dance කියන verb එක. dance කියන්නේ නටනවා. එහෙමනම් dance with a boy. අර විදිහටමයි නටනවා සමග හොඳ පිරිමි ළමයා. එහෙමනම් මොකද්ද තේරුම? හොඳ පිරිමි ළමයෙක් සමග නටනවා. හොඳයි. අපි බලමු එහෙනම් ඊගාව එක. ඊගාවට අපි පාවිච්චි කරලා තියෙන ක්‍රියාපදේ තමයි eat. eat කියන්නේ යාළුවනේ කනවා. කනවා. එතකොට eat with a good boy. හොඳ පිරිමි ළමයෙක් සමග කනවා. eat with a good boy. එතකොට දැන් මේ කොටස් වල අපි මේ වාක්‍යාංශ කොටස් වල නාමපදේ. මෙතනදී ක්‍රියාවට මේ නාමපදේ යටත් වෙන නිසා අපි මේකට කියනවා කර්මය. object එක. object එක. හොඳයි. ඊළඟ වාක්‍ය learn වාක්‍ය කොටස ඇත්තටම කියනවා නම් වාක්‍ය කොටස learn with a good boy. එයි අපි මේකට වාක්‍ය කොටස් කියන්නේ සම්පූර්ණ වාක්‍යයක් විදිහට අපිට මේ කොටස ගන්න බෑ. නිවැරදි සම්පූර්ණ අර්ථයක් ලැබෙන්නේ නැහැ. මොකද learn with a good boy කියන එකේ තේරුම යාළුවනේ හොඳ පිරිමි ළමයෙක් සමග ඉගෙන ගන්නවා. learn කියන්නේ ඉගෙන ගන්න. එතකොට learn with a good boy හොඳ පිරිමි ළමයෙක් සමග ඉගෙන ගන්නවා. එතකොට learn කියන verb එක අපි එකතු කරා with කියන නිපාතය, a කියන article එක, good කියන නාම විශේෂණයක් මේ boy කියන නාමපදේ අපි විස්තර කරා. එතකොට අපි අයින් කරලා බලමු. learn කියන්නේ ක්‍රියාපදේ. boy අපි ඉස්සලම a boy, a good boy, with a good boy, learn with a good boy. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් විවිධ වචන භාවිතා කරලා මෙන්න මේ කියන වාක්‍යාංශ වාක්‍ය කොටස් අපිට සකස් කරගන්න. අපි එහෙමනම් ඒ වගේම බලමු ඊගව වාක්‍යාංශ කොටස. drink කියන ක්‍රියාපදේ තමයි මම මෙතනදී පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට drink with a good boy.
drink කියන්නේ බොනවා with සමග කියන්නේ අපි කතා කරා වගේ ආටිකල් එක එක් කියන අර්ථය දෙන ආටිකල් එක good හොඳ boy පිරිමි ළමයි. එතකොට drink with a good boy කියන එකේ තේරුම තමයි හොඳ පිරිමි ළමයෙක් සමග බොනවා. දැන් මෙතනදී අපිට තවදුරටත් මේ වාක්‍ය මේක වාක්‍ය කොටසක්නේ. වාක්‍ය විදිහට සකස් කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට විවිධ ක්‍රියාපද සමග මෙන්න මේ කියන noun clauses නැත්නම් වාක්‍යාංශ කොටස් අපිට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ with a bad boy, bad girl, to a bad girl. නරක ගෑනු ළමයෙක්ට. එතකොට අපි කොහොමද ලියන්නේ? පරණ පෙට්ටියකට. එතකොට පරණ කියන්නේ old. old පෙට්ටියට කියන්නේ box. එතකොට පෙට්ටියක් කියවම box. to an old box කියලා ඒක එතනදී අපිට පාවිච්චි කරන්න වෙනවා. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් වාක්‍යාංශ කොටස් නිර්මාණය කරගන්න. හොඳයි. එහෙමනම් අපි තවදුරටත් මේ වාක්‍ය ගැන වාක්‍ය නිර්මාණය ගැන ඉගෙන ගන්න ඉදිරි පාඩමකදී නැවත හමු වෙමු. මාත් එක්ක එකතු වෙනවට බොහොම ස්තුතියි. මම ඉංග්‍රීසි YouTube නාලිකාවේ. Thank you.